සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම වෙලකම මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Windows command prompt එක. එහෙමත් නැත්නම් CMD කියන එක use කරලා ඔයගොල්ලන්ට කරන්න පුළුවන් දේවල් ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මාව subscribe කරන්න නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, යාළුවන්ට බලන්න share කරන්න. මම මේ විදිහට Windows key එක R key එක press කරලා run එක open කරගන්නවා. ඊට පස්සේ මම මේකේ type කරගන්නවා CMD කියලා. CMD කියන ටැග් කරලා OK කරගන්නවා. OK කරලා මේක මම full screen එකට දාගන්නවා. දැන් ඔයගොල්ලෝ දැකලා ඇති මෙතන අර සාමාන්‍යයෙන් දැන් මම මුලින්ම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ මේක නිකන් hack කරනවා වගේ prank එකක්. ඒ වුණාට මේක ඇත්ත එකක් නෙමෙයි prank එකක්. මේක ඉවරයක් නැහැ. දිගට යටට යනවා. මේක ඔයගොල්ලෝ දැකලා ඇති කොළ පාටින් තමයි අර hack වෙන අකුරුෙන් පෙන්නන්නේ. දැන් මේක වලට තියෙන සුදු පාට අකුරු මම මේ කොළ පාට කරන්න මම මේ command එක කරනවා ℎ𝕐𝔼 කියලා type කරලා enter press කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ මෙතන කොළ පාට වුණා. මම මේක ඊට පස්සේ මෙතන type කරගන්නවා caps lock on කරලා dir/s කියලා. s කියලා type කරලා මම මේක enter click කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන්නේ නැති මේක යටට දිගට යනවා. මේක තව දිගටම යනවා. දැන් මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ඇති. දිගට යටට යනවා. මේක දැන් ඔයගොල්ලෝ තැනකින් නවත්තලා බැලුවොත් මේක යටට ගියන්න නවතින්නේ නැහැ. නවත්තලා බැලුවොත් ඔයගොල්ලන්ට පේනවා මෙතන date එක වල තියෙනවා, මෙතන වෙලාව, මෙතන ෆයිල් එකේ name එක, ෆයිල් එකේ type එක, ඊට පස්සේ ෆයිල් එකේ storage එක එහෙම පෙන්නනවා. ඊට පස්සේ ආයෙ ඔයගොල්ලෝ මෙතන enter press කරාම ආයෙ යටට යනවා. මේක නවත්තන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ ඔටෝම නවතින්නේ ආයෙ නවත්තන්න පුළුවන්. හරි මම මේක cancel කරගන්නවා මේක නවතින්නේ නැති හින්දා. ආයෙ මම මේ විදිහට Windows එක R එකයි press කරලා CMD එක run කරගන්නවා. මේ විදිහට open කරගත්ත පස්සේ මම මෙතන type කරගන්නවා ℎ𝕐𝔼 කියලා. enter press කරලා පස්සේ ආයෙ අර කළු පාට font එකම වැටෙනවා. ඊට පස්සේ මම මේක type කරගන්නවා tree කියලා type කරලා enter press කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ පෙන්වන්නේ මගේ C කියන disk එකේ තියෙන files. අපි බලමු මේවා ඇත්තටම තියෙනවද කියලා. මම මේ විදිහට මගේ disk PC එක on කරගත්ත පස්සේ කියන්නේ මේක දාගමු මේ පැත්තට. මේකේ පෙන්නනවා C එකේ users එකේ user කියන එක ඇතුළට ගියාම මේකේ තියෙනවලු අපි යම් මේ document කියන එකට document කියලා එකක් තියෙනවලු. ඔව් තියෙනවා. ඒක ඇතුළට ගියාම තියෙනවලු Adobe කියලා. Adobe එකේ ඇතුළේ ආයෙ තියෙනවලු Adobe Media Encoder කියලා. හරි. ඒකේ තියෙනවලු 14.0 කියලා. හරි. ඒක මේකේ පෙන්වන විදිහට දෙනවා. ආයෙ වෙන ෆෝල්ඩර් එකක් බලමු. ඒ document එකේම තියෙනවලු NFS most wanted කියලා. ඒකේ තියෙනවලු account දෙකක්. ඔව් මේකේ තියෙන විදිහටම තියෙනවා. හරි. අදට වීඩියෝ එක කතා කරන්න තිබ්බේ ඔච්චරයි. අදට වීඩියෝ එක ඉවරයි. ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.